good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනව දවසේ goal mapping video එක. අපි බලමු අද දවසේ market එක කොයි වගේ movement එකක් දෙයිද, කොයි වගේ තැන් වලින් turn වෙයිද කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි review එකක් කරන්නම් ඊයේ දවසේ ගැන skip නොකර බලන්න. Okay. මම ඊයේ දවසේ කිව්වා news ආවා ඊයේ හවස high impact news. ඉතින් news එකට gold එක sell වෙලා ඊට පස්සේ buy වෙන්න ඕනේ කියලා. කාරණ හරි ෂුවර් නැත්තම් මම මේ කිව්ව ටික ඉවරුනාට පස්සේ මං කියන්නම් කීල ඉවරයි කියලා. එතකොට ගිහින් බලන්න ඊයේ දවසේ දාපු වීඩියෝ එකේ විස්තර ඔක්කොම ටික ඒ විදිහටම තියෙනවා. ඕකේ. මම කිව්වා gold එක buy වෙන්න ඕනේ sell වෙලා gold එක කියන්නේ මුලින්ම news එකට sell වෙන්න ඕනේ ඊට පස්සේ buy වෙන්න ඕනේ. ඊට අමතරව market එකේ එන news ටික USD news ටික mix result එකක් එනෝනේ. කියන්නේ USD negative positive දෙකම එන්න ඕනේ කියලා. ඉතින් දැන් ඔන්න ගිහින් බලන්න පුළුවන් ඊයේ දවසේ මොකද උනේ කියලා බලපු නැති කෙනෙක් නම් ඉතින් ඊයේ දවසේ ට්‍රේඩ් කරපු කට්ටිය ඔක්කොම දන්නවා මොකක්ද ඊයේ උනේ කියලා. එතකොට ඉතින් කිව්ව විදිහටම වැඩේ වුණා. වැඩේ කිව්ව විදිහටම වුණා. මාකට් එක බයි වුණා. මුලින්ම සෙල් වෙලා ඊට පස්සේ බයි වුණා. සහ all time high එකක් හැදුවා. අලුත් all time high එක 2696.8 all time high එක දැන්ට හදලා තියෙන්නේ. ඔන්න දැන් මං කියලා ඉවරයි. දැන් කැමති කෙනෙක් ඉන්නවා නම් ගිහින් බලන්න ඊයේ දවසේ වීඩියෝ එකේ මං කෝ gold එක buy වෙනවා කියලා. ඉතින් අපි බලමු අද මාකට් එකේ කොයි වගේ දෙයක් ඉදි කියලා. වීඩියෝ එකට යන්න කලින් කියන්න තාමත් channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න bell notification එක on කරලා තියාගන්න. මොකද ඊයේ වගේ තව ඕගොල්ලන්ට පහුගිය දවස් සෑහෙන්න මිස් වෙන්න ඇති. කියන්නේ channel එකත් එක්ක එකතු වෙලා නැති කෙනෙක් නම් සෑහෙන දේවල් ඊයේ දවසේ වගේ වුණ දේවල් සෑහෙන්න ඕගොල්ලන්ට මිස් වෙලා ඇති. ඉස්සරහට එන opportunities මිස් කරගන්න එපා. ඒක නිසායි කියන්නේ channel එක subscribe කරලා තියාගන්න bell notification එක on කරලා තියාගන්න. ඔගොල්ලන්ට හැමදාම උදේ 6ට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. හැමදාම උදේ 6ට මම අප්ලෝඩ් කරනවා වීඩියෝ එක. හරි. ඕකේ. ඊට අමතරව description එකේ තියෙනවා අපේ channel වල link, group වල link. මොකද මේකෙන් වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ update එකක් ගත්තට signal channel එකේ තමයි signal දෙන්නේ. learning group එකේ අපි අලුත් update දෙනවා. ඉතින් මේ learning group එකේ signal channel එකේ link දෙක මම description එකේ දාලා තියනවා. අනිවාර්යෙන් join වෙන්න. join වෙන්න නැතුව ඉන්න එපා. අනිවාර්යෙන් join වෙන්න. ඕකේ. හරි කතාව නවත්තමු වැඩේට යන්න. මේ තියෙන 5 minute chart එක gold market එකේ දැන්ට gold market එකේ all time high එක තියෙනවා 2696.8. එතකොට අපේ 5 minute chart එකේ zone එක තියෙනවා 2696.8යි 2694.5යි අතර. ඊට පස්සේ 2693.5යි 2691.5යි අතර. ඊට පස්සේ තියෙනවා 2685යි 2686යි 2684යි අතර. ඊට පස්සේ තියෙනවා 2676.5යි 2673යි අතර. ඊට පස්සේ තියෙනවා 2667යි 2665.5යි අතර. ඊට පස්සේ තියෙනවා 2664යි 2661යි අතර. ඊට පස්සේ තියෙනවා 2649.5යි 2647යි අතර. එතකොට ඔය zone ටික තමයි දැන්ට market එකේ තියෙන 5 minute chart එකේ. ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් trend line මං කීපයක් හැඳලා තියෙනවා. upside එකේ මෙන්න මේ විදිහට trend line එක සහ මෙන්න මේ පැත්තට trend line එකක් තියෙනවා. down side එකේ මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් තියෙනවා. ඉතින් මාකට් එක දැන්ට මෙන්න මෙතනට ඇවිල්ලා තියෙන්නේ මේ රෙසිස්ටන්ස් zone එකට. එතකොට මාකට් එක පොඩ්ඩක් සෙල් මොමන්ට් එකක් ගන්න පුළුවන්. එහෙම වුණොත් මාකට් එක පොඩ්ඩක් මෙන්න මේ විදිහට ගිහිල්ලා ඊට පස්සේ මාකට් එක බයි වෙන්න ඕන නම් ඔන්න ඔය විදිහට බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක තවත් සෙල් වෙන්න ඕනොත් මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙන්න මේ විදිහට බයි වෙන්න පුළුවන්. ඒත් මං හිතන්නේ එකපාරටම එහෙම බයි සෙල් වෙයි කියලා. මාකට් එක බොහෝතරට මෙන්න මේ වගේ යන්නත් පුළුවන්. ඒවත් නැත්තම් මෙන්න මේ විදිහට කන්සල්ටේෂන් එකක් වෙන්න පුළුවන්. මේක උඩ එක උඩ ඇන්තරද ඔයගොල්ලන්ට කලින් දැක්කන ඇන්ද විදිය. ඒක නිසා මේක උලක් නෑ. ඔන්න ඔය විදිහට කන්සල්ටේෂන් එකක් වෙන්න පුළුවන් මාකට් එක. 5 minute chart එක ඔන්න ඔය විදිහට තමයි මාකට් එක වෙන්න පුළුවන් වෙන්නේ. මාකට් එක ලොකුවට සෙල් වුණොත් මේ සපෝට් zone එකකට රෙස්පෙක්ට් නොකර ඊට පස්සේ තියෙන මෙන්න මේ සපෝට් zone එක සහ මෙන්න මේ සපෝට් zone එක ඒකට එතකොට ට්‍රෙන්ඩ් ලයින් එකත් සපෝට් එකක් වෙනවා. ඒ ට්‍රෙන්ඩ් ලයින් එකටත් රෙස්පෙක්ට් කරලා මාකට් එක ඔන්න ඔය විදිහට බයි වෙන්නත් පුළුවන්. ඉතින් දිගටම බයි වුණොත් ආය කතන්දර මොකුත් නැහැ. එලින්ම මාකට් එක ඔන්න ඔය විදිහට බයි වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරන්නත් පුළුවන්. 2700 රීච් කරන්න පුළුවන් gold එක. ඉතින් 5 minute chart එකේ ඔන්න ඔය විදිහට තමයි මාකට් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි යමු 15 minute chart එකට විනාඩි 15 chart එකට. හරි. එතකොට මෙන්න මේ විදිහට තමයි 15 minute chart එකේ zone ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. 2696.5 2694 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2686.5 2683.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2675.5 26
73යි අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2667.5 2665.5 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2662.5 2660 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2658 2654 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2650.5 2646 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2641යි 2638යි අතර සෝන් එකක්. ඒතකොට ওই සෝන් ටික තමයි 15 minute chart එකේ දැන් තියෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකකුත් මම ඇඳලා තියෙනවා. ඉතින් මාකට් එක බැලුවොත් 15 minute chart එකේ මෙන්න මේ විදිහට ගිහිල්ලා මාකට් එකේ සෙල් වෙන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට. සෙල් වෙලා ඊට පස්සේ මාකට් එක බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා මෙන්න මේ විදිහට ඇවිල්ලා මේ විදිහට ගිහිල්ලා ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා ඊට පස්සේ බයි වෙලා ආපහු මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක උඩට එන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට අපිට channel එකක් ඇන්දොත් මේ channel එක ඇතුළට එන්න පුළුවන්. channel එකක් ඇන්දොත් කිව්වේ මෙන්න මේ විදිහට මාකට් එකේ channel එකක් ඇන්දොත් මෙන්න මේ විදිහට එන්න පුළුවන් මෙන්න මේ channel එක ඇතුළට. එහෙම නැත්නම් මාකට් එක normal consolidation වෙයි මෙන්න මේ විදිහට. වෝ එකේ මුකුත් ප්‍රශ්නයක් ආවේ නැත්නම් වෝ එකේ මොනවා හරි අලුතෙන් අලුත් දෙයක් ආවොත් මාකට් එක ආයෙත් මුකුත් නැහැ බයි වෙන්න පටන් ගන්නවා. හරිද? එතකොට මාකට් එක දැන්ට ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ 15 minute chart එකේ. සෙල් වුණොත් ලොකුවට ඊළඟට සෙල් වෙන්න තියෙන මෙන්න මේ zone එකට මේ zone එකෙන් හැරෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. ඊට පස්සේ ආයෙ තියෙනවා තව චුට්ටක් පල්ලෙහා මං හිතන්නේ එච්චර මේයි කියලා. හැබැයි එන්න බැරි කමකුත් නැහැ. මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා එහෙම නැත්නම් මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මාකට් එක බයි වෙනවා නම් බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දිගටම කන්සල්ටේෂන් එකක් ගිහිල්ලා සෙල් වෙන්නත් පුළුවන්. මාකට් එක ওই විදිහට වෙන්න පුළුවන්. ඕගොල්ලෝ බලලා හරියට කන්ෆර්මේෂන්ස් ඇතුව එන්ට්‍රීස් ගන්න. කිසි වෙලාවක හදිසි වෙලා එන්ට්‍රීස් ගන්න යන්න එපා. ඇග්‍රෙසිව් විදිහට එන්ට්‍රීස් ගන්න යන්න එපා. ඉමෝෂනල් විදිහට එන්ට්‍රීස් ගන්න යන්න එපා. හරියට පරිස්සමෙන් ඉවසලා හරි මූවමන්ට් එකක් අල්ලගන්න, හරි මූවමන්ට් එකක් කැච් කරගන්න, හොඳ ප්‍රොෆිට් එකක් ගන්න, එන්ට්‍රි එකක් ගන්න. ඊළඟට අපි යන් 30 minute chart එකට. 30 minute chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. 30 minute chart එකේ තියෙන ඔක්කොම වඩා zones අද 5 minute chart එකටත් වඩා. හරිද? ඕකේ. උඩම zone එකේ තියෙනවා 2697යි 2696.8යි 2693යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2682.5 2677.5 අතර. ඊට පස්සේ තියෙනවා 2675 2673යි අතර. ඊට පස්සේ තියෙනවා 2669 2665යි අතර. ඊට පස්සේ තියෙනවා 2660.5 2657.5 අතර. ඊට පස්සේ තියෙනවා 2643.5 2638.5 අතර. ඊට පස්සේ තියෙනවා 2622 2616.5 අතර. ඒතර ඔන්න ඔය zone ටික තමයි තියෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් තුනකුත් මම ඇදලා තියෙනවා. අප්සයිඩ් එකෙන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් තියෙනවා. ඩවුන් සයිඩ් එකෙන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් දෙකක් ගිහින් තියෙනවා. ඉතින් මාකට් එක all time high එක ටච් කරලා ආපහු මෙන්න මේ විදිහට සෙල් වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරලා මාකට් එක බයි වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක විතරක් ටච් කරලා ඊට පස්සේ මාකට් එක බයි වෙන්නත් පුළුවන්. දැන්ට ওই විදිහට තමයි 30 minute chart එකේ තියෙන්නේ. ඊට අමතරව මාකට් එක සෙල් වෙනවා නම් කෙලින්ම මෙන්න මේ තැනට ඇවිල්ලා මෙන්න මේ ඔක්කොම ටික බ්‍රේක් කරගෙන ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මාකට් එක බයි වෙන්න වගේ පුළුවන්. මාකට් එක බයි වෙන්න වගේ පුළුවන්. ඒකට ඔය zone ටික ගොඩක් strong zone ටිකක් මම මාක් කරලා තියෙන්නේ. අනිවාර්යෙන් ඔය zone වලට respect කරන්න තියෙන සම්භාවිතාව ගොඩාක් වැඩි. ගොඩාක් කියන්නේ ගොඩක් වැඩි. ඒක නිසා හරියට හොඳ confirmations ඇතුව ඒ වෙලාවට හැදෙන confirmations එක්ක entries ගන්න ඔයගොල්ලන්ට හොඳ profit එකක් ගන්න පුළුවන් මේ zone use කරොත් මාකට් එකේ. ඉතින් හැමදාම කට ගහනවට නෙමෙයි කියන්නේ. නැත්නම් මට මේවා දාලා තේරුමක් නැහැ. ඉතින් මට ඒ වුණාට දාන්නේ කවුරු හරි ඉගෙන ගන්න එක්කෙනෙක්, කවුරු හරි හම්බ කරගන්න එක්කෙනෙක් ඉන්නවා නම් අන්න ඒ මනුස්සයාට සෑහෙන්න මේක වැදගත්. හරියට මේකෙන් වැඩක් ගන්න මනුස්සයෙක්ට සිග්නල් ඕනෙත් නැහැ, මුකුත් ඕනේ නැහැ. සුපිරිම ගේමක් ගහන්න පුළුවන්. තවත් කන්ෆර්ම් කරගන්න ගන්න ට්‍රේඩ් එක ගන්න එන්ට්‍රි එක කන්ෆර්ම් කරගන්න සිග්නල් channel එකට join වෙන්නත් පුළුවන්. මොකද මේ ඔක්කොම ටික free. එතකොට සිග්නල් channel එකට ආවා කියලා සල්ලි ගන්නෙ නැහැ. VIP දෙනවා කියලා සල්ලි ගන්නෙ නැහැ. ඉතින් මේ හැම දෙයකටම ඒ කියන්නේ ඕගොල්ලන්ට access තියෙනවා free. ඉතින් මේ videos දෙන්නෙත් මං කිසිම දෙයක් හංගන්න නැතුව ඔක්කොම කියලා දෙන්නෙත් public මේක publish කරන්නෙත්
ඕගොල්ලෝ කවුරු හරි තව කීයක් හරි හම්බ කරගනී කියන බලාපොරොත්තු වෙන්නේ නැතුව මට මේකෙන් හම්බෙන දෙයක් නැහැ. මේ වීඩියෝ එකක් කරා කියලා මට හම්බෙන දෙයක් නැහැ. මේක මගේ මං ඉම්ප්‍රූව් කරගත්ත මගේ පෞද්ගලික දැනුම. ඉතින් මේ ඔක්කොම ටික ඕගොල්ලොන්ට දෙන්නේ. ඕගොල්ලොත් හම්බ කරගෙන ගේමක් ගහගනී කියලා බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒකෙන් වැඩක් ගන්න අපරාධේ නිකම් බොරුවට වීඩියෝ එක බලන්නම් බාලේ බලන්නවත් එහෙම කරන්න එපා. හරියට බලලා හොඳ එන්ට්‍රි එකක් ගන්න, හොඳ ගේමක් ගහගන්න try කරන්න මේ වීඩියෝ එකත් පාවිච්චි කරලා. ඕකේ, ඊළඟට අපි යමු 1 hour chart එකට. 1 hour chart එකට ගියට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. උඩම zone එකක් තියෙන 2696.8 93.5 අතර. ඊට පස්සේ තියෙනවා යාට 2672.5 2666.5 අතර. ඊට පස්සේ තියෙනවා 2662.5 2658.5 අතර. ඊට පස්සේ තියෙනවා 2644.5 38.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2611 2605.5 අතර zone එකක්. එතකොට ওই zone ටික තමයි දැන්ට තියෙන්නේ. මෙන්න මෙතන trend line එකක් මම ඇදලා තිනවා. ඔකට බලා ගන්න පුළුවන්. එතකොට 3TL එක විදිහට ගන්නත් පුළුවන්. already එක reach කරා. එතකොට market එක 2694 ගත්තොත් 2694 ඉඳන් 2684ට pip 100ක් වගේ market එක move වුණා. ඊට පස්සේ දැන්ට ඔන්න ආපහු buy වෙලා තියෙනවා market එක. අපි බැලුවොත් market එකේ movement එකක් වෙන්න පුළුවන් කොහොමද කියලා දැන්ට මෙන්න මෙතනට ගිහිල්ලා මෙන්න මේ හරි වගේ touch කරලා ඊට පස්සේ market එක හිමීට sell movement එකක් ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ market එක buy වෙනවා නම් buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් market එක දිගටම buy වුණොත් මෙන්න මේ විදියට buy වෙන්න පුළුවන්. මෙන්න මේ support කියන්නේ මේ තියෙන resistance එක support එක කරන RBS එකක් වෙලා මේ trend line එකට pull back එකක් දීලා ඊට පස්සේ market එක buy වෙන්නත් පුළුවන්. අද සිකුරාදා පරිස්සමට trade කරන්න කිසිම වෙලාවක aggressive වෙන්න නම් යන්න එපා. මොකද සිකුරාදා weekly candle එක daily candle එක ওই දෙකම අද close වෙනවා. එතකොට market එක all time high එකේ තියෙන්නේ. කොයි විදිහට market එක move වෙන්න ගණීත් දන්නේ නැහැ. market එකේ volatility ගතිය කොයි වගේ තියෙයිද දන්නේ නැහැ. market එකේ manipulations එයි. ඒක නිසා ඒවට අහු වෙන්නේ නැතුව හරියට පරිස්සමට trade ගන්න. දැන් මම මේවා කිව්වා කියලා බය වෙන්න එපා. බය කරන්න මේ කියන්නේ බය වෙන්න එපා. ඕගොල්ලෝ trade කරන්න පුළුවන්. මම මේවා කලින් කියන්නේ අවදානම නැති කරගන්න. එතකොට ඕන වෙලාවක ඔයාලට alert එකේ ඉඳලා මොකද්ද ගත්ත entry එක මොනවද reason? okay මේ reason එක ගත්තේ. එතකොට බැරි වෙලා හරි market එකේ manipulation එකක් වුණොත් ඔයගොල්ලෝගේ confirmations තියෙනවා නම් බය වෙන්න දෙයක් නැහැ. manipulation එකක් කියන්නේ අනිත් පැත්තට ආපහු market එක recover වෙනවා කියන එක. ඉතින් ඒකත් එක්ක ඔයගොල්ලන්ට බය වෙන්න කිසිම කාරණාවක් නැහැ. ඒකයි මේ දේවල් මම කියන්නේ aggressive නොවි හරියට entries ගන්න කියලා සහ මෙන්න මේ zone දෙන්නේ. මේ zone වලින් හොඳ profit එකක් ගන්න පුළුවන් entry එකක් ඕගොල්ලන්ට ගන්න පුළුවන් වෙන නිසා. හරි. එතකොට market එක දිගටම sell වෙන්න ඕන වුණොත් market එක මෙන්න මේ විදිහට ඇවිල්ලා ඊට පස්සේ market එක buy වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් කෙලින්ම market එක මෙන්න මේ විදිහට ගිහලා consolidation එකක් වෙලා මේ විදිහට ඊට පස්සේ ඔන්න ඔය විදිහට market එක move වෙන්න පුළුවන්. මේ විදිහට market එක move වෙන්න පුළුවන්. කොහොම කරත් තාමත් පොඩි buy pressure එකක් තියෙනවා market එකේ. ඒකත් එක්ක අපි දන්නේ නැහැ හරියටම කොයි වගේ market එක move වෙයිද කොයි පැත්තට යයිද කියලා. හැබැයි market එක සැලකිය ප්‍රමාණයක් අදත් buy වෙන්න පුළුවන්. ඊට පස්සේ ඒ කියන්නේ ලොකු ප්‍රමාණයක් නෙමෙයි ලොකු pips ගාණක් නෙමෙයි සැලකිය ප්‍රමාණයක් buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපෝ මෙතනින් sell වුණොත් market එක පොඩි recover එකක් දෙයි. ඒත් මං හිතන්නේ ලොකු recover එකක් දෙන්න තරම් market එක sell වෙයි කියලා. normally ওই විදිහටයි wo එකේ මොනවා හරි update එකක් ආවොත් එහෙම දැන් ටිකක් කියන්නේ wo එක කියන්නේ දැන් එක යුද්ධයක් නෙමෙයි යුද්ධ කීපයක් යනවා. උතුරු කොරියාවයි දකුණු කොරියාවයි පොඩ්ඩක් සීන් එකේ ඉන්නවා. මම මේ අපි නිකන් කතා කරන භාෂාවෙන්ම කියනවා. නිකන් ප්‍රොෆෙෂනල් වෙලා මට ඔයගොල්ලොත් එක්ක කතා කරන්න කිසිම උවමනාවක් නැහැ. මම නිකන් අපේ කතා කරන භාෂාවෙන්ම කියන්නම්. පොඩි සීන් කෝන් එකක් තියෙනවා උතුරු කොරියාවයි දකුණු කොරියාවයි අතර. ඊට අමතරව තව තියෙනවා චීනේ පොඩි අවුලක් තියෙනවා. ඊට පස්සේ තව තියෙනවා අපේ ඊශ්‍රායෙල් ඉරාන් වෝ එක. මේ හැම එකත් එක්කම අය එකක් නෙමෙයි එක යුද්ධයක් නෙමෙයි යුද්ධ කීපයක් ඇති වෙන්නත් පුළුවන්. එතකොට ඉකොනොමි එකට ලොකු ප්‍රශ්න එන්න පුළුවන්. එතකොට ජපාන් එක පැත්තක් නොගෙන
තව එහෙම මෙහෙන් කට්ටියට උදව් කරන්න යනවා. ඒවත් එක්ක ඉකොනොමි එක සම්පූර්ණ නිකන් අවුල් ජාලයක් වෙන්න පුළුවන්. එහෙම වුණොත් ගෝල්ඩ් එක ඩිමාන්ඩ් වෙනවා. ඒ කතා දෙක නැහැ. ගෝල්ඩ් එක ඩිමාන්ඩ් වෙනවා. මොකද ගෝල්ඩ් තමයි හොඳ මැසෙට් එක ඉන්වෙස්ට් කරන්න ඔන්න වගේ වෙලාවක. ඉතින් ඒක නිසා ගෝල්ඩ් එක ඩිමාන්ඩ් වෙනවා කියන එකේ තේරුම තමයි ගෝල්ඩ් එකේ ප්‍රයිස් එක වැඩි වෙනවා. ඒ කියන්නේ ගෝල්ඩ් එක ෆ්ලයි වෙනවා. කියන්නේ ගෝල්ඩ් එක බයි වෙනවා. ඉතින් ඒකත් එක්ක ඔය ෆන්ඩමෙන්ටල් ඩේටා ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉඳලා හරියට පරිස්සමට එන්ට්‍රීස් ගන්න. ඕකේ එහෙනම් අද වීඩියෝ එක ওই විදිහට තමයි තියෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් පරිස්සමට ට්‍රේඩ් කරලා හොඳ ප්‍රොෆිට් එකක් ගන්න. එහෙනම් මම මේ වීඩියෝ ගෙන් කරන්නම්. හැමෝටම අදත් වැඩි වැඩියෙන් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න ඕනේ. ලොස් නොවි ලොකු ප්‍රොෆිට් එකක් ගන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියට මුස්සන්න දෙවිට ලදිවිට ජේසුපිට හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එක ඉක්මනටම හම්බෙමු. දැන් හැමෝටම good luck.